ඒතකොට මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ මේක හාමුදුරුවෝ මෙව්ව බාර අරගෙන මේවන් වෙහෙරවල්ම හදපන් පන්තල්ම තාප්පම ගහපල්ලා. ඒතකොට හාමුදුරන්ට පරිහරණය කරන්න අයිතියක් නැහැ නේ. අලුත් හුඹස් වලට බය හින්දා අවුරුදු 16 දී කොල්ලු පැවිද්දට එනවා. ඊගාට හැබැයි එවුන් පරණ හුඹස් වලට බය නැහැ. පිරිවෙන් වල එහෙම හාමුදුරුවෝ කොල්ලු පාවිච්චි කරනවා නේ. නායක හාමුදුරුවන්ගේ බූදලේ දෙන්න නම් ඒ කියන්නේ පන්තරේ විහාරාධිපතිකම දෙන්න නම් හාමුදුරන්ට මොන හරි දෙයක් පූජා කරන්න ඕනේ. අර යටපැත්ත පූජා කරන්න ඕනේ. ඒතකොට මේ යටපැත්ත පූජා කරපු කට්ටියන් තමයි විහාරාධිපතිකම හම්බ වෙන්නේ. මිනිස්සුන්ගේ සිත ආකාර හතරකට තියෙනවා. ඒතකොට දැන් අපි හිතමු සිත ආකාර හතරෙන් මට කිල්ලෙක් දැක්කට පස්සේ මට ඉන්න බෑ. තවත් සමහරව ඉන්නවා කොල්ලෙක් දැක්කට පස්සේ ඉන්න බෑ. ඊගාට තවත් සමහරව ඉන්නවා ගෑණියෙක් කොල්ලෙක් කිල්ලෙක් මොකෙක්වත් ඕනේ නැහැ නිකන් නපුංසකම. ඒ එල්ලට පොන් කියන්නේ බ්‍රහ්මදත්ත රජුරෝ නපුංසකී. ඊගාට බුද්ධිලයා ඒ වෙලාවේ ඔබවහන්සේ වැරදි ප්‍රකාශයක් කරන්නේ දැන් මහාසංඝනායකවරු මොකද්ද කිව්වේ පුස්සු කියලා. කොහොමද ඔබවහන්සේ එහෙම මේ මහා රටේ බහුතරයක් සිංහල බෞද්ධ ඉන්න රටක එහෙම සංඝනායක ස්වාමීන් වහන්සේලාට එහෙම දෝෂාරෝපණය කරන්න ඔබවහන්සේට තියෙන මේක මොකද්ද? නෑ ඒක මම ඒ ගැන හුඟක් දේවල් දන්නවා. ඒ ගැන මම මොකද්ද හුඟක් දේවල් දන්නවා කියන්නේ හිතයට තියන් ඉන්නේ බෑනේ ඔබවහන්සේලා මොකක්ද? හුඟක් දේවල් නෙමෙයි. දැන් හුඟක් දේවල් කියන්නේ දැන් මේකෙදිත් ඇයිලට මේකෙදි ඇයිලට දැන් අර අධිකරණයේ මෙයා කරපු ඒවා එලි නොවුනට ඒවා මේ සාක්ෂි තියෙනවානේ. මේකදී ඇයිලට මම සංඥා බලකායේ උඩමළුවේ මම මේ උඩමළුව රාජකාරී කරලා තියෙනවා. ඒ උඩමළුවේ රාජකාරී කරනකොට 1982 දී 1992 දී මගේ යාළුවෙක් හිටියා විජේපාල කියලාට මගේ මං රාජකාරී කරන තැනම ඔෆිස් එකේ එයාගේ නෝනට දරුවා හම්බෙන්න ඉන්න වෙලාවේ එයාට බලන්න යන්න විදිහක් නැහැ. ඊට පස්සේ මට කිව්වා බලලා ඉන්න කියලා. නෝනව බලලා ඉන්න කියලා. ඒතකොට බලලා ඉන්න කියනකොට එතන හිටියා මේ උඩමළුවේ මේ අර දක්ෂිණ ස්තූපයට මෙහා පැත්තේ අපේ ක්වාටර්ස් එක තිබ්බේ මේ සංචාරක බංගලාවේ. ඒ බංගලාවට ඉස්සරහින් තියෙනවා ඒ කාලේ තිබ්බේ මේ සිල් උපාසිකා මාතාවන්ගේ මේ ආරාමයක් තිබ්බා. ඒ ආරාමේ අවුරුදු 20ක කෙල්ලක ගැබ් බැරගෙන. ඊට පස්සේ මම ඒ කාලේ මම ආමිකේ ඉන්න කොල්ල කාලේ මම ඊට පස්සේ අර කෙල්ලෙන් ඇහුවා ඒකට සාක්ෂි ඉන්නවා මේ කාර්ය මණ්ඩලයේ 1992 ඊගාට දිනේ හොයාගන්න පුළුවන් විජේපාලගේ දරුවාගේ උපන් දිනේ අල්ලගත්තන් පස්සේ එතකොට කාර්ය මණ්ඩලේ එතකොට අර අවුරුදු 20 සිල්මෑනි ඒ කෙල්ල දූෂණය කරලා උඩමළුවේ හාමුදුරු කෙනෙක්. එතකොට දූෂණය කරලා ඊගාට එයා එල්ලට එතකොට තවම හිටියේ එතකොට කොණ්ඩි කපලා ඉන්න හින්දා තමයි මේතර කතාව තිබ්බා මේ හාමුදුරුවන්ගේ දරුවෙක් මේ ඉන්නේ කියලා. නම් එතකොට ඒ කියන්නේ මේකේ හාමුදුරුවරු මේකේ එල්ලට දැන් හැබැයි මේකේ තව පැත්තක් තියෙනවා. මිනිස්සු කියනවා මේ මිනිස්සු දීපු හින්දා කාලා තෙලලු. එතකොට එහෙනම් මේ අම්මා පූජා කරුවාට පස්සේ අම්මා පූජා කරනවා තමන්ගේ නිවන පත හරි මොන හරි දරුවා පූජා කරනවා හාමුදුරන්ට ඉහළම හාමුදුරන්ට පූජා කරනවා. එතකොට හාමුදුරන්ට ඒක වළඳන්න අයිතියක් නැත්නම් එතකොට හාමුදුරන්ට අයිතියක් නැත්නම් එතකොට මිනිස්සු බලාගෙන ඉන්නේ මේ දැන් හාමුදුරන්ට රත්තරන් දීපොළේ අර ඉඩකඩම් හිටන් පූජා කරන. එතකොට මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ මේක හාමුදුරුවෝ මෙව්ව බාර අරගෙන මේවන් වෙහෙරවල්ම හදපන් පන්තල්ම තාප්පම ගහපල්ලා. එතකොට හාමුදුරන්ට පරිහරණය කරන්න අයිතියක් නැහැ නේ. මේක ලොකු ආందోලනක් පැත්තක් තියෙනවා අපි මේ පැත්තත් හිතන්න ඉපාය. එහෙනම් දැන් මේකදී ඇයිලට දැන් අපි හිතනවා සමහරට මේ හාමුදුරන්ට කාලා තෙල කියලා. හාමුදුරන්ට කාලා තෙල නම් එහෙනම් දැන් අපි හිතමු පාර්ලිමේන්තුවේ ඉන්න ඔයිට වැඩි හොරා කාපු කට්ටිය. ඒ හොරා කාපු කට්ටිය දැන් හාමුදුරුවෝ කෙල්ලෙක් දූෂණය කරුවානේ. දැන් අපි බලමු ඩඩ්ලි සේනානායක විවාහයක් වුණෙම නැහැ. අනුර බණ්ඩාරනායක අවුරුදු අන්තිමට මැරෙන්න අවුරුදු කිට්ටෝ තමයි අනුර බණ්ඩාරනායක විවාහ වුණේ. ඊගාට ඇන්නම් පෙරේරා විවාහයක් වුණෙම නැහැ. ඊගාට මේ දැන් අපි හිතමු ඇන්නම් පෙරේරා විවාහයක් වුණා නම් මුදල් ඇමතිලා රටින් සල්ලි වලට ගේන්න ඕනේ නේද? මුදල් ඇමතිලා රටින් ගේන්න ඕනේ නෑනේ. ඊගාට ඩී.බී. විජේතුංගට මේ ආර්යාවක් හිටියා නම් එතකොට පරණ පිනක් කඩා වැටුණා කියලා හරි පාර්ලිමේන්තුව බාර ගන්න ඉන්නවනේ. එතකොට දැන් අපි හිතමු සජිත් ප්‍රේමදාස ඔය දැන් කට්ටිය කියන මේ ගෙදර පියානෝ ගහන්න නැතුව වේදිකාවේ පියානෝ ගහනවා කියලා. එතකොට මම ඒක වීඩියෝ එකකුත් දැකලා තියෙනවා. මමත් දැන් පීඑක් කියලා හිටන් එයා වේදිකාවේ කියනවා. ඉතින් ඔහොම කියන්න ඕනේ නෑනේ. දැන් රනිල් වික්‍රමසිංහටත් මේ එහෙනම් ඔයක ඇයිලට ඒ තෙලට නෙමෙයි මේක තියෙන්නේ. මං ආන්ගේ පුස්සෝ වෙන දැන් මං දහම් පාසල් යන්න එපා කියන්නේ මේකෙදි මේ මහාචාර්යවරු කරන්න මේ දැන් හාමුදුරුවෝ එකෙක්වත් දරුවෝ ඉන්න එකෙක් නෙමෙයි මේ දරුවන්ට උගන්වන්නේ. ඒතකොට දහම් පාසල් වල දරුවෝ උගන්වන්නේ
මේක ඇල්ලට මේක දරුවෝ පුස්සෝ වෙන්න පැත්තනේ පෙන්වන්නේ. ඊගාට මේ පුස්සෝ වෙන පැත්ත මේක කාටවත් තේරෙන්නේ නැහැ. දැන් සමායින් අපේ 아무ද එහෙම කියන්න බෑ. මොකද දහම් පාසල් වලට දරුවෝ උගන්වන්නේ ගමේ ඉන්න අම්මලා තාත්තලා, වැදගත් ටීචර්ස්ලා. ඒ අයට දරුවෝ ඉන්නවනේ. ඒගොල්ලෝ පෞල් සංස්ථා තියෙන අය. ඒගොල්ලෝ මං හිතන්නේ ගොඩක් දුරට මම දන්න තැන් වල නම් උගන්වන්නේ අපේ 아무තුනේ හාමුදුරු ළමයි, හාමුදුරු තමයි නායක. හැබැයි ඒකට ටීචර්ස්ලා ඉන්නේ, ඉස්කෝල වල ටීචර්ස්ලා, ඒතකන් ඒ ලෙවල් කරලා රිසල්ට් එනකන් ඉන්න දූර්පුත්තු. ඉතින් ඔබ වහන්සේ මොකද්ද මේ? මේකට එහෙනම් මම එතෙන්ද උත්තරයක් දෙන්න. මං අහන්නේ මොකද්ද ඔබ වහන්සේ මොකද්ද කියන්නේ කියලා. හරි මං එහෙනම් එතෙන්ද උත්තරයක් දෙන්න. දැන් ගුත්තිලයාගේ කතාවේදී ගුත්තිලයාට ගෑණියෙක් දරුවෙක් හිටියෙත් නැහැ. මූසිලාට ගෑණියෙක් දරුවෙක් හිටියෙත් නැහැ. බ්‍රහ්මදත්ත රජුරවන්ට ගෑණියෙක් දරුවෙක් හිටියෙත් නැහැ. එතකොට එහෙනම් ගුත්තිල ජාතිකයේදී මේ බුද්ධ දේශනාව තුළ විශ්ව ධර්මයක් කියලා කියන්නේ මම. එහෙනම් ගුත්තිලයාට විශ්‍රාම දෙන්නේ අලුත් එකෙක් ගන්න. දැන් එහෙනම් බ්‍රහ්මදත්තට විශ්‍රාම යන්නේ. එහෙනම් ගුත්තිලයාට විශ්‍රාම දෙන්නේ විශ්‍රාම වයසේදී මේක උණ්ඩ තේර මේ සත්‍ය යථාර්ථය මේ හැඟීම් දැනෙන්නේ නැහැ කියන හින්දා. තමයි ගුත්තිලයාට විශ්‍රාම දෙන්නේ. දැන් එහෙනම් මේ විශ්‍රාම ගිය කට්ටිය දරුවන්ට උගන්වන්නට යනවා. එතකොට මම කියන්නේ දැන් දරුවන්ට උගන්වන්න යනවා කියපුවාම මෙතන තියෙන බරපතලකම මෙහෙමයි. දැන් අපි හිතමු දැන් කාන්තාවකගේ දැන් උත්පාද තිති භංග කියලා හිතන සිතේ අවස්ථා තුනක් තියෙනවානේ. ඒ සිතේ අවස්ථා තුනේදී උත්පාද තිති අවස්ථාවේ විතරයි කෙනෙක් ගෑණියෙකුයි හරි පිරිමියෙකුයි හරි ක්‍රියාත්මක වෙනවා තියෙන්නේ. දැන් අපි හිතමු දැන් ඒතකොට දැන් මේ කාන්තාව දැන් ওই වැඩි පෙන්ෂන් ගිය කට්ටියනේ දහම් පාසල උගන්වන්න යන්නේ. එහෙනම් ඒගොල්ලන්ට දැන් මේ මොකක් හරි මේ යථාර්ථයක් තේරෙන්නේ නැහැ. යථාර්ථයක් තේරෙන්නේ නැහැ කියන්නේ අපි හිතමු දැන් උත්පාද තිති භංග සිතේදී දැන් හාමුදුරු දේශනා කරන්නේ මේ චුතිසිත ගිහිල්ලා උපදිනවා කියලානේ. චුතිසිත උපදිනවා නම් බුදුහාමුදුරුවන් ගාවට අර මේ ඉස්සලා අර ලිච්ඡවි තුනක් අත්ත බුදුහාමුදුරුවෝ ගාවින් යන්න ඊයේත් මොකද බුදුහාමුදුරන්ට කීවා මට ආශ්චර්ය පාලා පෙන්වයි කින්ද කියලා. ඒතකොට බුදුහාමුදුරුවෝ ඇහුවා ලිච්ඡවි තුනක් අතේ ඇයි මම ඔබට අහවල් දවසේ උඹේ අහවල් ඥාතියා අහවල් තැනදී අහවල් තෝරණිදී බෙල්ලට වැලක් දාගෙන මේවා විදිහට මැරෙනවා කියලාට මම ඔබට කියලා තිබෙන්නේ නැද්ද? ඒක ඒ විදිහටම සිද්ධ වුනේ නැද්ද? එතකොට එහෙනම් ඒ කියන්නේ ගති ස්වභාවයේදී මිනිහා ආපහු ඉපදෙන ඌරෙද්ද බූරියෙද්ද කියලාට ඒ ගති ස්වභාවයේදී තියෙනවා එතන. මම කියන්නේ මම මට කියලාට තියෙනවානේ. මම මට කියලාට දැන් මම තුල මම නැහැ. මම තුල මම නැහැ කියන්නේ මම දැක ගන්න මට බෑ. මම දැක ගන්න ඕනේ. දැන් ලෝකයේ උපදින කොහමද අනුන්ගෙන් දැනගන්නේ මං ගැන? ඒක තමයි. දැන් මම මේකට උත්තරේ දෙන්නේ නා. සෑම සාර්ථක මිනිහෙක් පසුපසම කාන්තාවක් සිටී. සෑම සාර්ථක මිනිහෙක් පසුපසම කාන්තාවක් සිටී කියපුවාම එහෙනම් මම සාර්ථක මිනිහෙක්ද කියලා හිතන් දැනගන්න මං එහෙනම් කාන්තාවක් සමග එකතු වෙන්න ඕනේ. එහෙනම් දැන් රනිල් වික්‍රමසිංහ කියනවා තමයි හරියට රනිල් වික්‍රමසිංහ ජඩ්ඩි සේනානායක හරි අපි සාර්ථක මිනිස්සු ජනාධිපති හරි අගමැති හරි වුණා. එයාලා සාර්ථක වෙලා තියෙන්නේ කොහොමද? එහෙනම් දරුවෙක් නැත්නම්. ඒ කියන්නේ තමුන්ට පස්සේ කාන්තාවක් ඉන්නවා කියලා එහෙනම් කාන්තාව ඔප්පු කරන්න ඕනේ මෙයා සාර්ථක මිනිහෙක් කියලා. එතකොට එහෙනම් මට කියා ගන්න බෑ මං සාර්ථක මිනිහෙක් කියලා. මම කාන්තාවක් විවාහ වුණාට පස්සේ එහෙනම් කාන්තාව තමයි උඹ සාර්ථක වෙන්නේ කියලා හිටන් පෙන්වන්න ඕනේ. එහෙනම් මම දැක ගන්න ඕනේ කාන්තාව තුලින් මම දැක ගන්න ඕනේ. සෝනස් දැන් මට තේරෙනවා ඔබ වහන්සේ දැන් මොකද්ද මේ දැන් ඔබ වහන්සේ දැන් කිව්ව ප්‍රකාශය කියන්නේ ශාසනයක් නෙමෙයි කියන එක, දහම් පාසල යන්න එපා කියන එක මං හිතන්නේ ඔබ වහන්සේ ඒ තුල මොනවා ඒ ටික කිව්වා කියමුකෝ. ඔව්. දැන් මට ඔය මැද හරියට ඔබ වහන්සේ කිව්වා හමුදාවේ හිටියේ කියලා. ඔව්. මට ඒක වෙන පොඩ්ඩක් කතා මොකද හමුදාවේ හිටියා උඩවලේ මොකද්ද මම ප්‍රශ්නයක් ඇදලා ගත්තා. ඊට පස්සේ ඒක ඒ හරිය මතක් කරනකොට ඔබ වහන්සේ ඒක මග හැරලා වෙන තැනකට ගියා. ඒක කියලා ආයෙ තමයි වෙන තැනකට ගියා. මාව නියම අංජකොරස් වගේ. දැන් මේ ප්‍රශ්නේ නම් ප්‍රශ්නෙට උත්තර අවශ්‍යයි. දැන් ඔබ වහන්සේ එකක් කියලා තව එකක් කියලා අහිට මෙහෙට පෙන්නාම මුකුත් මේ බලන ප්‍රේක්ෂකයාට සමහරට දැන් පෙලක් අයට මේක මොකද්ද කියලා හිතා ගන්න බැරි වෙයි. දැන් මට කියන්න මේ දැන් අර හමුදාවේ හිටියලු ඊට පස්සේ හමුදාවේ ඉද්දී දරුවෙක් බලන්න ගියා. මොකද බබෙක් හම්බෙන්න හිටියලු. ඉතින් යා බලන්න ගියා. ඉතින් යාට මොකද්ද උනේ කියලා හොයාගන්න බෑ. ඔව්. දැන් මහත්තයා දැන් මම මේක මෙහෙම කියන්නම්කෝ. දැන් ඇහෙලට කිසිම පන්සලක මට බණ ධර්ම දේශනාවක් කරන්න ඉඩක් දෙන්නේ නැහැ. ඉඩක් දෙන්නේ නැති මොකද මම මේ සත්‍ය එලි කරයි කියන බයට. මොකද්ද සත්‍ය? සත්‍ය කියන්නේ මම කියන්නේ දැකපු දේ මොකද්ද එතකොට? නෑ නෑ මේ සත්‍ය කියන්නේ ඒක නෙමෙයි මම ඉස්සලා කියලා ඉන්නකො දැන් මෙතන සත්‍ය කියන්නේ මේ බුදුහාමුදුරෝ දේශනා කරන සූත්‍ර තුලින් එතකොට මම ඇවිල්ලා මේ ධර්මයේ යථාර්ථය පෙන්ලා දෙයි කියලා හින්දා මම එළියට එන්න දෙන්නේ නෑනේ මට. එතකොට එළියට දෙන්න හරි මට මේ කියන්නේ ඔබ වහන්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරු මූලාශ්‍රාසයෙන්ද මේ කතා කරන්නේ නැත්නම් සූත්‍ර පිටකත් අරගෙනද කතා කරන්නේ? එහෙම නැත්නම් ඔබ වහන්සේ හිතලුවක්ද? නෑ නෑ මගේ හිතලුවක් ඉදිරිපත් යන්නේ. මම කියන්නේ දැන් සූත්‍ර වලට ඇවිල්ලාටන් ස්පර්ශ තුනකින් තමයි සූත්‍ර තියෙන්නේ. ඒතකොට ගාථාර්ථයෙන් ගන්න බෑ සූත්‍ර අර්ථ.
එතකොට මම ඒක ඉස්සෙල්ලා පැහැදිලි කරුවානේ. එතකොට එහෙනම් මේකේ දැන් හාමුදුරුවන්ට මම කියන්නේ මේක දැන් හාමුදුරුවෝ කිසි කෙනෙක් ගෑණිගේ ලක්ෂණ දකින්නේ නැහනේ. ගෑණිගේ ලක්ෂණ දකින්නේ නැත්තේ මොකද? හාමුදුරුවන්ට යථාර්ථය දකින්න බැරි හින්දානේ. යථාර්ථය දකින්න බැරි හින්දා හාමුදුරුවෝ දකින්නේ මේ ඒකේ වෙනත් පැත්තක් නේ දකින්නේ. එහෙනම් මම ඇවිල්ලා සාර්ථක මිනිහෙක් විතරයි මට යථාර්ථයක් පේන්නේ. වහන්සේ දැන් හමුදාව ඉස්සර වීඩියෝ එකේදී කිව්වා මේ හමුදාවේ හිටියලු. ඒ ඉන්න කාලේ තමන් නැත්නම් මුර සංචාරය එහෙම නැත්නම් තමන්ගේ සේවය කරන වෙලේ ඒ කතන්දරේ මට පොඩ්ඩක් කියන්න මොකද්ද මේ ඒක පැටලැවිලි සහගතයි. දැන් ඒතකොට දැන් මම උඩමළුවේ රාජකාරී කරනකොට මගේ මොන බලකායේද යුනිට් එක? මම සංඥා බලකායේ උඩමළුවේ රාජකාරී ඉවරට දාලා තිබ්බා. සෝල්ජර්නේ. සෙබලෙක් විදියට හැබැයි සෙබලේ වුණාට ඒ කාලේ සිවිල් රාජකාරී කරන්නේ. එතකොට ඇවිල්ලා මගේ යාළුවෙක් හිටියා මේ රණසේවාපුර ඔෆිස් එකේ එයාගේ බිරිඳට දරුවා හම්බ වෙලා බිරිඳ බලන්න එන්න විදියක් නැහැ මට කිව්වා ගිහිල්ලා බලලා එන්න කියලා ඉතින්. මොකද එයාට මොනවද අඩුපාඩු ඒ කාලේ ටෙලිෆෝන් හරි මේ මොකවත් මේ කාලේ නැහැ. ඒ කියන්නේ 92 අවුරුද්දේ මං කියන්නේ. එතකොට ඒ වෙලාවේ හැරටන් මේ කෙල්ලෙක් හිටියා තරුණ කෙල්ලක් අවුරුදු 20යි වයස එයාගේ කොණ්ඩේ කපලා ඊට පස්සේ මම මාත් ඒ කාලේ කොළු වයසේ හින්දා මම මේ ගිහලා ඒ නර්ස් නෝනලා එක්කම කතා පොඩි විහිළුවක් කරනවා. ඒගොල්ලෝ කතා කරනවානේ විහිළු කරනවානේ. එතකොට ඒගොල්ලන්ගෙන් අහපුවාම අරයාගෙන අහපුවාම එයා එල්ලටන් සිල් මාතාවක්. ඒ උඩමලි මම අර ඉස්සරහා කියාපු ඇඳුමක් ඇඳිටි සිල් මාතා ඇඳුමද? නෑ සිල් මාතා ඇඳුම නෙමෙයි ගවුමක් ඇඳගෙන හිටියේ. ඊට පස්සේ මම ඇහුවා මොකද්ද සිද්ධ වුනේ කියලා. ඊට පස්සේ හාමුදුරුවෝ මේ හාමුදුරුවෝ ඇවිල්ලා එයාව ඒ කාලේ හැබැයි දැන් කාලේ වාගේ පරිසරයක් නෙමෙයි තිබ්බේ ඒ කාලේ හාමුදුරුවෝ ඇවිල්ලා එයාව දූෂණය කරුවා කියලා. ඒතකොට දූෂණය කරුවා ඔබ වහන්සේ නෑ ඔබ වහන්සේ අර උඩමලිය හාමුදුරුවෝ ඇවිල්ලා දූෂණය කරුවා. දැන් මම මෙතනදී මේ ගණ්ඩ හදන්නේ මේකයි. මේක මිනිස්සුන්ට ඇවිල්ලා මිනිස්සු මේ හාමුදුරුවන්ට රැවටිලා මේක ඇවිල්ලා දැන් අපි හිතමු බුද්ධ දේශනාව කවුරුවත් යන්නෙත් නෑ. මිනිස්සු ඊගාට අපි පැවිදි වෙන්නේ ඇයි කියන පැත්තත් හොයන්න ඕනේ. මිනිස්සු පැවිදි වෙන්නේ කියන්නේ දැන් අපි හිතමු තරුණ කොල්ලෝ අවුරුදු 16 පැනප හැටියේ තමයි පැවිද්දට ඉන්නේ. ඒතකොට 16ට පැවිද්ද ආවට පස්සේ පැවිදි වෙලා ඊගාට අපි නොයෙක් විදිහට YouTube වලින් එහෙම මම නොයෙක් විදිහට දැකලා තියෙනවා. මම ඊගාට අත්දැකීම් දන්නවා කියන්නේ මම කඳුබඩ භාවනා මධ්‍යස්ථානයේ තමයි අපේ මූලස්ථානේ. ඊගාට මේ නාරං වල සුමන කීර්ති ඒකේ තමයි දෙවෙනි වට පැවිදි කරවා ගත්තේ. පැවිදි කරවා ගත්තට පස්සේ එතන ඉන්න ලොකු හාමුදුරුවෝ මාත් දෙන්න මේ කියන්නේ මේ ධර්මයේ ගැටුමක් ඇති වෙලා මට ඉන්න ඒ දැන් නායක හාමුදුරුවනේ පස්සේ ඉන්න ඒ ලොකු හාමුදුරුවෝ උපාලි කියලා හාමුදුරුවෝ. එයා කිව්වා මේ පැත්තටවත් එන්න ඊට පස්සේ මට එයා තර්ජනය කිරියේ උඹලට අර දේ කරලා ගත්තේ නැහැ නේ. යාන් ඒකින්ද තමයි උඹලා මේ අපිට වැඩි උඩින් යන්නේ කියලා. මොන දේද? අර දේ කියන්නේ දැන් අර අපි හිතමු දැන් ඇට පැලවෙන එකයි පඳුරු පූදින එකයි තියෙනවනේ. දැන් ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් පඳුරු පූදිනවා කියන්නේ පඳුරු පූදිනොත් වඳ බහිනවා. ඒ කියන්නේ යටින් මේ යටින් සිද්ධ වෙන දේ ඔය කියන්නේ දැන් පිරිවෙන් වල එහෙම ආමුදුරු කොල්ල පාවිච්චි කරනවානේ. දැන් මම කියන්නේ නේද ලිංගේන්ද්‍රයයි ජනනේන්ද්‍රයයි කියලා දෙකක් තියෙනවානේ. එහෙනම් ලිංගේන්ද්‍රයයි ජනනේන්ද්‍රයයි කියන්නේ ජනනේන්ද්‍රය තියෙන්නේ මිනිස්සුන්ට දරුවෝ ඉන්න මිනිස්සුන්ට තමයි ජනනේන්ද්‍රයක් තියෙන්නේ. ඊගාට පන්සල් වල එළියට තියෙන්නේ ඒකට ලිංගේන්ද්‍රිය. ඒතකොට ලිංගේන්ද්‍රියේදී ඇයිලට දරුවෝ හම්බ වෙන්නේ නැහැ. ඒතකොට මම කියන්නේ අර නපුංසකයා කියලා දෙන්නෙක් ඉන්නවනේ. ඒ නපුංසකයා කියන්නේ දැන් මම කියන්නේ ගුත්තිලේ කතාවෙත් ඇයිලට එතන ඇයිලට මේ බ්‍රහ්මදත්ත රජුරෝ නපුංසකේ. ඊගාට ගුත්තිලේ ආයේ වෙලාවේ නේ. ඊගාට ගුත්තිලයට ඇයිලට ආපහු මේ මූත්‍රලයා ගත්තේ මොකද ගෑණි මේ එයාට ගෑණියෙක් දරුවෙක් හිටියේ නෑනේ. එහෙනම් ඒ වෙලාවේ ඒ කාලේ පහු වෙන මේක කාලේ පහු වෙනකොට කියන්නේ දැන් අපි හිතමු දැන් උඩමල්ලි හාමුදුරුවෝ පොඩි කාලේ ඇවිල්ලා කාම රාගේ තිබ්බනම් එහෙම උඩමල්ලි පල්ලේගමල පවුල්නේ ඒ කියන්නේ පල්ලේගමල එන මේ වලව පවුල්නේ. එතකොට ඒගොල්ලෝ එහෙනම් පැවිදි වෙන්න ඕනේ නෑනේ. ඒගොල්ලෝ පැවිදි වෙලා එහෙනම් මොන පස්සේ යනකොට තමයි අර නාකි වෙනකොට තමයි එහෙනම් මේගොල්ලන්ට අර තෙල මතුවෙන්නේ. කොළු කාලේ තෙල් මතුවෙන්නේ නැහැ. තෙල් මතුවෙන්නේ නැති හින්දා තමයි කොළු කාලේ සේරෝමල දැන් එහෙනම් අවුරුදු 16 පහුවෙද්දී සේරෝමල පැවිද්දට එනවා. පැවිද්දට ආපුවාම හැබැයි ඒ කාලේ එහෙනම් කෙල්ලොත් ඒකට අනුපාතිකව කෙල්ලොත් පැවිද්දට එන්නේ නැහැ. එහෙනම් මේ කොල්ලෝ පැවිද්දට එන්නේ මොකද? කොල්ලෝ අලුත් හුඹස් වලට බයයි. අලුත් හුඹස් වල කියන්නේ දැන් මේ පන්සල් වල ඉන්නේ මේ නයිනේ ඉන්නේ. මේ නයි කතාව ඕකේ අස්සේ තියෙන නයි කතාවක්.
නයි කතාවක් කියන්නේ දැන් මේ නයි කතාව කියන්නේ එක ඔය දැන් වස්වසනවා මේ පන්සලේ වස්වසනවා හැබැයි ණය රැක ගන්න මේ පන්සලෙන් අනිත් පන්සලට යන්නේ නැහෙනි. ඒ මොකද ඒ නයි කතාව නයි කතාව කියන්නේ දැන් මේ දැන් මෙහෙම හිතන්න නයි කතාව ඕක කාටවත් තේරෙන්නේ නැහැ කියන්නේ දුටුගැමුණු රජුරුව තරුණ කාලේ මේ රන් එතන බැන්දා. හැබැයි දුටුගැමුණු රජ තරුණ කාලේ දරුවෙක් හිටියේ නැහෙනි. ඊගාට වයසට ගිහිල්ලා නාග කන්‍යාවක් ගෙනාවනේ. හැබැයි නාග කන්‍යාවගේ දරුවට මේ කවුද මේ නාග කන්‍යාවගේ දරුවට රජකම දුන්නේ නැහැ. එතකොට එහෙනම් මේ නාග කන්‍යාව කියන්නේ එහෙලට මේ නාග ලෝකෙන් ආපු එකක්ද? එහෙනම් නාග කියන්නේ නයි කියන්නේ මොකද්ද? දැන් නයි කියන කතාව අල්ලගන්න පුළුවන් ණයයි පොළඟයි. දැන් ණයාගේ නිරන්තරයෙන් වැඩි ණය පොළඟ ගිල ගන්න එක. දැන් මං අහන්නේ පන්සලේ තියෙන ණය කතාව මොකද්ද? ඒ ණයාගේ කතාව තමයි පන්සලේ ඉන්න කතාවේ තේරුගියම පන්සලේ ඉන්නේ නයි කියන්නේ මේ අර ලිංගිකව දැන් අර මං කියන්නේ අර පැවිද්දට අවුරුදු 16 දී අර උඹස් වලට අලුත් උඹස් වලට බයේ පැවිද්දට එනවනේ. පැවිද්දට ආවට පස්සේ හැබැයි මේ ඊගාවට මේ පරණ උඹස් වලට නයි බය නැහැ. දැන් පරණ උඹස් වල කියන්නේ පරණ උඹස් වලට කබරේකට තලගියකට උනත් රින්ගන්න පුළුවන් නේ. එහෙනම් දැන් උපාසකම් දැන් වස්වසනවා කියන්නේ මොකක්ද ඒ කතාව ඔබ වහන්සේගේ වස්වසනකොට නයි දැන් වස්වසනවා කියන්නේ දැන් අපි හිතමු දැන් ණය දාලා පන්සලේ ණයෙක් ඉන්නවා හැම පන්සලකටම. එතකොට ඔයක මුචලිංගියා දාලා කොයි වස්වසන්දවත් වෙන පන්සලකට යන්නේ නැහැ. එහෙනම් යන්නේ නැත්තේ මොකද ණය ආරක්ෂා කරන්න. මොකද්ද ණය? ඒක තමයි මම ණය. මේ ණය කියන්නේ එහෙනම් මේ ණය කියන එක ඇවිල්ලා හිටන් මේ කෙලින් ඉන්න එකෙක් නෙමෙයි. කෙලින් ඇවිල්ලා හිටන් මේ ලීයක් වගේ එකෙක් නෙමෙයි නැමින එකෙක් නේ. එතකොට නැමින එකෙක් නේ මං කියේ. එතකොට එහෙනම් අර ණය පොළඟ ගිල ගන්නවා කියලා කිව්වේ. එතකොට එහෙනම් අපි ඇවිල්ලා හැම කෙනෙකුටම දැන් ඇවිල්ලා බුදුහාමුදුරුවෝ දේශනා කරන අර මේ අනංගන සූත්‍රයේදී අනංගන අංගන ඒ කියන්නේ චත්තාරෝමේ ආවසෝ සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින්. එතකොට චත්තාරෝමේ ආවසෝ සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින් කියන්නේ මිනිස්සුන්ගේ හිත ආකාර හතරකට තියෙනවා. එතකොට දැන් අපි හිතමු හිත ආකාර හතරකින් මට කිල්ලෙක් දැක්කට පස්සේ මට ඉන්න බෑ. තවත් සමහරව ඉන්නවා කොල්ලෙක් දැක්කට පස්සේ ඉන්න බෑ. ඊගාවට තවත් සමහරව ඉන්නවා ගෑණියෙක් කොල්ලෙක් කිල්ලෙක් මොකෙක්වත් ඕනේ නැහැ නිකන් නපුංසකම. ඒ උන් ඇල්ලට කියන්නේ. ඒකට මොකෙක්වත් ඕනේ නැහැ. අන් ඒ වගේ ආකාර හතරක් තියෙනවා. එහෙනම් අර නයි කියන කට්ටිය තමයි ඇවිල්ලා එහෙනම් දැන් නයි කියන කට්ටිය දැන් අර මේ කැලණිය අර නයි සිද්ධිය තියෙනවනේ කියන්නේ අර මේ අර මැණික් පුටුවට රණ්ඩු කරපු කට්ටිය. එහෙනම් මේ මැණික් පුටුවට රණ්ඩු කරපු කට්ටියත් ඇවිල්ලාටන් ඒගොල්ලෝ නාග මේ ගෝත්‍රිකව හින්දානේ නැව්වල යන්නේ. එතකොට ගිහිල්ලාටන් එහෙනම් ඒගොල්ලෝ ඇවිල්ලාටන් දැන් අපි හිතන්නකෝ දැන් ඇවිල්ලාටන් රටකින් රටකට ගිහිල්ලා ඒගොල්ලෝ ඇවිල්ලාටන් මේ වීණාවක් ගහන මිනිහෙක් ඕනේද? එහෙනම් ඒ මිනිස්සු අර නයි කෙලිය කියන්නේ අර පොළඟ ගිල ගන්න කතාවේදී ඇලට එහෙනම් අර මූසිලයා හොයාගෙන ගියේ නම් අර ඒ නයි කෙලියට උතන ගිහිලා තියෙන්නේ. එතකොට මේ අහන්නකෝ දැන් ඔබ වහන්සේ දැන් කියනවානේ දැන් මේ ඉස්සලා කිව්වා ඔය මේ පන්සලක මොකද හමුදා ඩියුටි කරන වෙලාවේ නම් සේවකයෙක් කියවුවා ස්ප්‍රීතාලට ගියා කොණ්ඩේ කපපු ගෑනු කෙනෙක් හිටියා කාන්තාවක්. හරි. ඔබ වහන්සේ සාක්ෂි ඇතුළද ඔක කියන්නේ මොකක්ද? ඔව් සාක්ෂි ඇතුළද කියන්නේ මට දැන් ඒකට කවුරු හරි මේකට ඇවිල්ලා කවුරු හරි ආගියු කෙරුවොත් එහෙම මට ඒක එහෙම දෙයක් සිද්ධ වුණාද කියලා ඒ කාර්ය මණ්ඩලයේ එදා හිටපු කාර්ය මණ්ඩලයේ හොයාගන්න පුළුවන් විජේපාලගේ දරුවාගේ උපන්දිනේ ගත්තයින් පස්සේ. එතකොට මේ විජේපාල කියන්නේ මං අඳුර කැබිටි කොල්ලෙක් මගේ යාළුවෙක් මට එයා හම්බ වෙන්න ගියාපුවාම ඒ කවුරු හරි බොරු කියනවා නම් එහෙම ඒ සිල් මාතාව කියන්නේ සිල් මාතාවක් විදිහට හිටපු කෙල්ල දූෂණය කරලා උඩමලිය හාමුදුරු කෙනෙක්. එතකොට ඇවිල්ලා දැන් මෙතනදි මට මේ කියන්නේ දැන් හාමුදුරුවෝ ඇවිල්ලා මේ ධර්මයේ ගවේෂණය කරන්නේ නැහැ. කොච්චර හරි දැන් ගත්තත් කට්ටිය තේරුවම ඇවිල්ලා ෆෝන් ඔබ ඉන්නවා මිසක් ඊගාට පොත්වල මේකෙදි මට මේ අවශ්‍ය වෙලා තියෙන මිනිස් මේ හාමුදුරන්ට මේ හිත බලවත් වුණේ නැත්නම් මේ හිත බලවත් කියන්නේ දැන් මේ දැන් අපි චුල්ලපන්තක හාමුදුරුවන්ට චුල්ලපන්තක හාමුදුරන්ට ගාතාවක්වත් පාඩම් නැති හින්දානේ පන්තිලෙන් පැන්නේ. ඒතකොට බුදුහාමුදුරන්ට අවශ්‍ය වෙන්නේ පාඩම් නැති මිනිහානේ. එතකොට බුදුහාමුදුරන් එහෙනම් මේ ඇයිලට මේ හාමුදුරුවෝ කොච්චරද මේ පාඩම් කරනවා මහාචාර්ය වෙන්න. ඒ මහාචාර්ය වෙන්න පාඩම් කරපුවාම ඒගොල්ලෝ පුස්සෝ වෙනවා. ආන්ගේ පුස්සෝ වෙන හින්දා තමයි එහෙනම් දැන් ඇයිලට අපි හිතමු දැන් මොකක් හරි ඇයිලට මේකේ මේ අනික් පැත්ත දකින්න නම් දැන් ඇයිලට දැන් මේ හාමුදුරුවෝ කරන්නේ ඉගෙනගෙන ඒගොල්ලෝ දැන් අර අතීතේ ඉඳලා පුස්සෝ වෙලා ඉන්නේ. ඒගොල්ලන්ගේ අර මේක ආවරණය කරන්න නම් තවත් පුස්සෝ ටිකක් බෝ කරගන්න ඕනේ. ඒකින්ද තමයි මේ කට්ටිය අරගෙන කරන්නේ. දැන් මම අර ෆිල්ම් මාතාව කියන්නේ. එතකොට ඒතන තමයි මේ කට්ටිය අතරේ එක්කෙනෙක් ඉන්නවා ඒ වගේ දේවල් කරන්න පුළුවන් කෙනෙක්. ඊගාට එයා ඔබ වහන්සේ තව දෙනෙක් කියලා දිනා මේ
මිනිස්සු නොමග යවලා රවට්ටන්න තමයි මේ ශාසනය පිටුවා තියෙන්නේ. අනිත් එක පොඩි හාමුදුරුවෝ පැවිද්දට ආවේ ගෙදරදී අපාය දැකලා කියලා. ශාසනය පැවිදිලා තියෙන්නේ පොඩි කාලේ පැවිදි වෙන්නේම අවුරුදු 16 දී පැවිදි වෙනවා කියන්නේ ඒගොල්ලෝ අර මං කියන්නේ අර අපාය ගෙදරදී අපාය දැකලා කියලා හිටන්. අර යක්කුණ්ඩ බයේ පැවිදි වෙනවා කියන්නේ ඒකනේ. දැන් යක්කුණ්ඩ බය කියන්නේ දැන් අපි හිතමු දැන් මේ යක්කුණ්ඩ බයේ ගෙදරදී පැවිදි වුණාට පස්සේ එතකොට එනම් හාමුදුරුවන්ට යක්කු අපාය පෙන්වන්නේ හාමුදුරුව අපාය දැකගත්තද නායක හාමුදුරුව පෙන්වන අපායනේ දකින්නේ. නායක හාමුදුරුව පෙන්වනවා කියන්නේ නායක හාමුදුරුව අර පොඩි මේ කට්ටිය දැන් නායක හාමුදුරන්ට දරුවෝ නැති හින්දා නායක හාමුදුරන්ගේ බූදලේ දෙන්න නම් ඒ කියන්නේ පන්තරේ විහාරාධිපතිකම දෙන්න නම් හාමුදුරන්ට මොන හරි දෙයක් පූජා කරන්න ඕනේ. අර යටපැත්ත පූජා කරන්න ඕනේ. එතකොට මේ යටපැත්ත පූජා කරපු කට්ටියන් තමයි විහාරාධිපතිකම හම්බ වෙන්නේ. එතකොට මම මේකේ යටපැත්ත පූජා කරපු එකේ අනතුර තමයි පෙන්වලා දෙන්නේ කවදා හරි ඒගොල්ලන් නැගිටින්න බෑ. අර පඳුරු පූදින දැන් ඇට පැලෙනවා නම් ඒ දැන් ඇට පැලෙනවා කියන්නේ දැන් අපි හිතමු මිනිස්සුන්ට දරුවෝ අර මේ ලිංගේන්ද්‍රයයි ජනනේන්ද්‍රයයි තියෙන කට්ටියන්ගේ ජනනේන්ද්‍රය තියෙන කට්ටියන්ගේ ඇට පැලවෙනවා. ලිංගේන්ද්‍රය තියෙන කට්ටියන්ගේ පඳුරු පැලවෙනවා. එතකොට පඳුරු පූදිනවා කියන්නේ පඳුරු පූදිපම වඳ වහිනවා. එතකොට පඳුරු පූදින හින්දා මට කෙලින් මේක කියන්න බැරි හින්දා තමයි පාර්ලිමේන්තුව අනිත් පැත්තට හැරුණේ ඔය පඳුරු පූදින සිද්ධියේ හින්දා. එතකොට දැන් අවුරුදු 16 දී කට්ටිය පැවිද්දට එන්නේ මොකද? ගෙදරදී ඇවිල්ලා මේ ගෙදරදී ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලන්ට මේක සිත ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. සිත ක්‍රියාත්මක වෙනවා කියන්නේ දැන් කට්ටිය දැන් මේ අර මං කියන්නේ අර පංචේන්ද්‍රියට කය කියලා අරන් තියෙන ලිංගේන්ද්‍රිය හරි ජනනේන්ද්‍රිය කියලා හිටන් අරගෙන නැත්තේ මොකද? මේක ඇවිල්ලා සිත ක්‍රියාත්මක දැන් මට ඇවිල්ලා මේ අත උස්සන්නේ සිතින් නෙමෙයි. අත උස්සන්නේ සිතින් නම් එහෙනම් මට අංශභාගය හැදුනන් පස්සෙත් මට සිතින් උස්සන්න පුළුවන්. එහෙනම් සිතින් උස්සන්න පුළුවන් මේ ලිංගේන්ද්‍රිය තමයි සිතින් ඉස්සෙන්නේ. එහෙනම් සිතින් ඉස්සෙන්න නම් මේකට මොකක් හරි දර්ශනයක් තියෙන්න ඕනේ. කාන්තාවක් හරි මොකක් හරි ඒකට දැන් ඇස චක්කු ක්‍රියාත්මක වෙන්නේ ඒකට රූපයක් ආවොත්නේ. ශබ්දයක් දැවුනොත් නේ කන මේ ශෝත ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් ලිංගේන්ද්‍රිය ක්‍රියාත්මක වෙන්නේ ඒකට අවශ්‍ය රූපේ දකින්න ඕනේ. එතකොට ඒකට අවශ්‍ය රූපේ දකින්න නැති හින්දා තමයි ඒකට විග්‍රහ කරා ගන්න බැරි හින්දා තමයි ආමුද්‍රෝ මේ එහෙනම් මේ අර මේ පංචේන්ද්‍රියට ලිංගේන්ද්‍රිය අයින් කරලා තියෙන්නේ. ඉතින් ආන් ඒ වගේ මේ එතකොට මේකේ මුලාවක් නෑන්නේ. දැන් මුලාවක් කියන්නේ දැන් අපි හිතුව දැන් මේ මේක ඊගාට අර බුද්ධ ශාසනය නෙමෙයි කියන එකට එහෙමනම් දැන් හිතමු දැන් ඒ රටේ පාලකයෙක් හිටියානම් මේ ගුරුවරයා තීන්දුව කරනවා ඔබ මිනිස්සු 1000ක් මරපන් කියලා. එතකොට මිනිස්සු 1000ක් මරපන් කියලා හිතපන්. එතකොට පාලකයා යායුත්තේ මට එරෙහිව තීන්දුව දීපු ගුරුවරයා අල්ලන්නද අර හොරා අල්ලන්නද යන්න ඕනේ. එහෙනම් ඒ වගේ මේක ඉදියල්ලට මේ කට්ටිය මේ වරද්දලා අරගෙන තියෙන මේ සූත්‍ර දේශනාවේ අර්ථය ගන්න බැරි හින්දා තමයි කට්ටිය මේ ඇල්ලට මම කිය අර යථාර්ථය දකින්න දැන් ගෑණියෙක් විදිහට දක ගන්න බැරි හින්දා තමයි ඒගොල්ලෝ මේක මේ ඇස් දෙක පියාගෙන ඉන්නේ ගෑණු විතර. හැබැයි නාකි ගෑනු වෙනවා නාකි ගෑනුවාට සිල් ගන්න නාකි මිනිස්සු වෙන්නේ නැහනේ. මං කියන්නේ අර පරණ හුඹස් වලට බය වෙලා අලුත් හුඹස් වලට බය හින්දා අවුරුදු 16 දී කොල්ලෝ පැවිද්දට එනවා. ඊගාවට හැබැයි එවුන් පරණ හුඹස් වලට බය නැහැ. ඒකට පරණ හුඹස් කියන්නේ මේ පරණ හුඹස් වලට නායකුත් නෙමෙයි තලවෙකට හරි රින්ගන්න පුළුවන්නේ. එහෙනම් ඒ කට්ටිය ඒ හාමුදුරුවෝගේ උපාසකම්මලයි ගැටෙන්නේ පරණ හුඹසුයි අලුත් මේ ආන්ගේ සිස්ටම් එක. හරි. එතකොට සෝනාස දැන් මෙහෙමයි දැන් ඔබ වහන්සේ චීවරයක් දාගෙන ඉන්නේ. ඔබ වහන්සේගේ ජීවිතේ ඔබ වහන්සේ මේ එතකොට කොහෙන්ද මහණුනේ කොහොමද මේක මම හිතලා මේ කඳුබඩ නෙමෙයි අරංකැලේ භාවනා මධ්‍යස්ථානයේ පැවිදි වුණේ. අරංකැලේ භාවනා එතනදීම මම කියන අරංකැලේ භාවනා මධ්‍යස්ථානයේ පැවිදි වුණාට පස්සේ එතන නායක හාමුදුරුවෝ පොඩි කොල්ලෙක් ගෙන්නවා ගන්නවා මේ රැට. ඊට පස්සේ අනිත් හාමුදුරුවෝ ලොකු පිරිසක් හිටියා 15ක් විතර වගේ තරුණ හාමුදුරුවෝ හිටියා. ඊට පස්සේ හාමුදුරුවන්ට හැකියාවක් හිතුණා මෙතන මේ කොල්ලා ගෙන්නවා ගන්න වෙන වැඩේකට කියලා. හාමුදුරුවෝ නායක හාමුදුරුවෝ නැති වෙලාවේ සිවිල්ම ගලවලා කොයි ඉදින් හරි ගිහිල්ලා මේක වැඩේ ඇඟ උඩ ඉන්නකොටම අල්ලගත්තා. ඊට පස්සේ එතකොට තමයි මේ තේරම කට්ටිය අනිත් කට්ටිය මේ තේරම මේ හාමුදුරුවත් එක්ක මේ ආගියෝ කිරවා. ඊට පස්සේ හාමුදුරුවෝ මේක දාලා යන්නේ ඒ ගමම දන්නවා අරංකැලි තේරමල දන්නවා හාමුදුරුවෝ 8 දෙනෙක් සාක්ෂිත් ඉන්නවා. මම වාඩිපොළ මේ කොළඹගම පන්සලට ගියා මායි නෝනයි දෙන්න ධර්ම දේශනාවක් අහන්න ප්‍රසිද්ධ හාමුදුරුවෝ කෙනෙක් ඇවිල්ලා. මම එතනදී හාමුදුරන්ගෙන් ඒ කියාපු දේශනාවත් එක්ක ප්‍රශ්නයක් ඇහුවා. ප්‍රශ්නයක් ආවම ඒක ඇවිල්ලාටන් කතා කරලා මට නිකන් ඇවිල්ලාටන් ඒක අර උත්තරේ කරාපු දේශනාව ඇතුලේ මම ප්‍රශ්නේ ඇහුවේ. එයාට උත්තරේ දී ගන්න බෑ.
උත්තරේ දෙයි ගන්න බැරි හින්දා දැන් මයික් එක තියෙන්නේ එයා ගාවනේ. ඊගාට වල්පල් කොටලා හිටන් ඊට පස්සේ එයාව නිකන් මාව කැපිල්ලට ලක් කිව්වා. ආන් එදා තමයි මම තීරණය කරේ දැන් මට ප්‍රශ්න අහන්න බැරි අයලට මම මේ ගිහියෙක් විදියට ගිහිල්ලා අහන හින්දානේ. ආන් ඒකින්ද තමයි මම එනවා එදා තමයි මම පැවිදි ඊට පහුවදා තමයි මම පැවිද්දට ආවේ. පැවිද්දට ආවේ මොකද මේ කට්ටිය නෙමෙයි මේගොල්ලෝ මේ බොරුව තුල යන හින්දා මට මේ සත්‍ය දැන් අරගොල්ලෝ අයලට මේ දැන් මේගොල්ලෝ මේ සත්‍ය මේ නිවන දකින්න නම් පැවිද්දට එන්නේ. ඉතින් මේ බුද්ධ සාසනේ නිවනක් නැහැනේ. දැන් මම ඇවිල්ලාට මේ මං ඇවිල්ලා තියෙන්නේ පැවිදි වෙලාට මේක නිවන ගවේෂණය කරන්න. අරගොල්ලෝ ඇවිල්ලා නිවන් දකින්න ඇවිල්ලා තියෙන්නේ. මම නිවන ගවේෂණය කරන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් මං කියන්නේ දැන් මට මම දැක ගන්න බෑ කියන එක අර්ථය යනුව එහෙනම් මම නිවන හොයලා හෙව්වට හරියන්නේ නැහැ. මම නිවන හොයන්න හරියන්නේ නැහැ. එහෙනම් දැන් මේ බේමෙතන කියන්නේ අඟුලිමාල අම්මා පළෝ කරද්දි තමයි බුදුහාමුදුරුවෝ ආවේ. ඒතර අම්මා ලුහු බඳිද්දි අඟුලිමාල අම්මා ලුහු බඳිද්දි බුදුහාමුදුරුවෝ ආවා කියන්නේ අම්මව අල්ලගත්තා නම් අඟුලිමාල. ඒතකොට අඟුලිමාල නැවත ඉපදීමක් තියෙනවා. දැන් මේකේ අර මුහුදේ මොකද්ද අර මුහුදේ ගිහිල්ලා හිටන් නැව කඩලා හිටන් ගියේ කතා මාතු පොතක ජාතිකෙ තියෙන්නේ. එතනත් එහෙලා අම්මා ඊතර කෙරුවානේ කියන්නේ. එහෙනම් අම්මා ඊතර කෙරුවාට පස්සේ එහෙනම් මම අම්මා ඊතර කෙරුවාට පස්සේ ඒ කියන්නේ අම්මා නිවන් දැක්කේවට පස්සේ මම බිහි කරන්න ඒක ඇවිල්ලා කට්ටිය කවුරු හරි හිතයි එහෙනම් ඒ අම්මා නැතුණාට පස්සේ වෙන අම්මෙක් බිහි කරයි කියලා. එහෙම බිහි කරන්න බෑ. ඒවන් ඛණ්ඩාච ධාත්‍යෝ තච ආයතන නෙමෙයි. හේතුපටිච්ච සම්භූතං හේතු භංගා නිරුජ්ජති. එකක් බින්දට පස්සේ ආයි දෙකක් මේක ඇවිල්ලා මේ පාර බහුලව යන්නේ පාරිබහුල මේ පාර ඒ විදිහට යන්නේ නැහැ. පාර අවලල්ලක විදිහට යන්නේ නැහැ. ඒවන් ඛණ්ඩාච ධාත්‍යෝ තච එකක් හරිවනම් ඉවරයි. එහෙනම් ඒ අම්මා නිවන් දැක්කනම් ඒක තමයි මාතු පොතේ જાතියේදී අම්මා ඊතර කෙරුවට පස්සේ මාව බිහි කරන්න කවුරුවත් නැහැ ආපහු. එහෙම නැත්නම් ඒක දැන් ඇවිල්ලා මේක දේශනා කරන්න ඇවිල්ලාටම බුදු පසේ බුදු මහරහත් කියලා කියන්නේ එහෙනම් බුදු කියන්නේ අම්මා පසේ බුදු කියන්නේ තාත්තා ඊතර කෙරුවට පස්සේ ආයි අම්මත් එක්ක ඉන්න කෙනෙකුත් නැහැනේ. එවනම් ඊගාවට මේ දෙන්නම විතර කා ගන්න මට බැරි වුණා නම් එහෙනම් මම මේ විශ්වය සමතුලිත කරන්න ඕනේ ඊගාවට. මම එහෙනම් විශ්වය සමතුලිත කරන්න ඕනේ කියන්නේ මම ඇවිල්ලා නම් මේවා තීරෝ මම ඇවිල්ලාට ඉස්සෙල්ලා මම කියන්නේ අර මම සාර්ථක මිනිහෙක්ද කියලා තේරෙන පරීක්ෂණේ ගන්න ඕනේ. දැන් උදාහරණයක් කියනවා නම් දැන් අර මේ රොඩි කෙල්ල ගාවට ආනන්ද හාමුදුරුවෝ ගියාට පස්සේ දැන් ආනන්ද හාමුදුරුවෝ මේකේ බුද්ධ දේශනාව කියලා ආනන්දට අවශ්‍ය ටික විතරයි මේක දේශනා කරන්නේ. අරවා දේශනා කරන්නේ. රොඩි කෙල්ල අහනවා තාත්තා කළ දේ පුතා නොකළොත් නොට්ටිය පුතා කියලා. එහෙනම් නොට්ටිය පුතා කියලා එතකොට මොකද ඇයිලට මේ ආනන්දගේ සරපෑ දිගෑරින්නේ නැහනේ. එතකොට එහෙනම් කියාපුවාම එතකොට දෙවෙනි පාරට කියනවා සෑම සාර්ථක මිනිසෙක් පසම කාන්තාවක් හිටි. ඔබ සාර්ථකද කියලා හිටන් පෙන්වන්න එහෙනම් මාවතුලින් ඔබේ සාර්ථකත්වයේ පෙන්වලා පෙන්නන. ඊගාට අන්තිමේදී ඒත් නැති හින්දා යුද්ධෙට තියෙන යුද්ධෙට නැති කටුව කොස් කොටන්නද කියලා අහනවා. හැබැයි ඕවා ඇහුවා කියලා හිටන් පොතේ නැත්තේ මොකද ආනන්දට අවශ්‍ය තියෙන ඕවා කිව්වොත් එහෙම. එහෙනම් මේ බුද්ධ දේශනාව තුළ තමයි සෑම දෙයක්ම තියෙන්නේ. දැන් අපි හිතමු අර ආවයි නරයයි ලැබු කිරිපත් ව්‍යාප කතාවේ තියෙන්නේ තෝතනක් තියෙන්නේ බුද්ධ දේශනාව. බුද්ධ දේශනාව කියන්නේ දැන් නරියා හිටවන්නේ ලිබ්බොක්කේ. හාවා හිටවන්නේ සීතල තියෙන තැන. එහෙනම් නරියා ලිබ්බොක්කේ හිටවනවා කියන හින්දා තමයි එහෙනම් දැන් හාපැටව ඕනෑම මිදුලක ඉන්නවා. හැබැයි හාපැටව වැද්දොත් යනවා, බල්ලොත් යනවා, නරිත් යනවා, සේරම කරනවා. ඒත් හාපැටව ඉන්නවා. හැබැයි නරි හූවක් මිසක් නරියෙක් කොහෙවත් දකින්න නැහැනේ. එහෙනම් ඒ නරියා දකින්න නැත්තේ මොකද? ලිබ්බොක්කේ හිටවන හින්දා. එහෙනම් ලිබ්බොක්කේ හිටවනවා කියන්නේ මම කියන්නේ හාමුදුරුවෝ අර පඳුරු පූදිනකොට අර මේ ඇට පැලවෙනවා නම් මේක ඇට පැලෙනකොට මේක පීදෙනවා මේක පවතිනවා. එහෙනම් පඳුරු පූදිනකොට වඳ බහිනවා කියලා කියේ. එහෙනම් නරියා එල්ලට නරි කියන්නේ එල්ල රින පැත්තනේ ඔය පෙන්නලා තින්නේ. නරි කියලා කියන්නේ. එහෙනම් නරියට පැටව නැත්තේ මොකද? නරියට පැටව නැත්තේ නරියා අවුවයි වැස්සයි නරියාගේ මගුලයි කියන්නේ. එහෙනම් නරියට පැටව නැත්තේ නරියා කරන්නේ අනිත් පැත්ත කරන්නේ. අනිත් පැත්ත කරනවා කියන්නේ දැන් බල්ලෝ බුරන හින්දා දැන් අපි හිතමු ගෙදරක ගෑණි මිනිහයි රණ්ඩු වුණාට රණ්ඩු වෙන ගෙවල් වල ගෑනුන්ට මිනිස්සුන්ට දරුවෝ ඉන්නවනේ ඕනේ තරම්. පැහැදිලිට මේ දරුවෝ නැති කට්ටිය ගෙදර මේ සමාජයට පේන්නේ හොඳ මේ උපාසකයෝ වගේනේ පේන්නනේ හරින්නේ. හරි සාමකාමී මිනිස්සුනේ. ඒ මිනිස්සුන්ට දරුවෝ නැහැනේ. එහෙනම් ඒ වගේ තමයි බල්ලෝ බුරන හින්දා බල්ලන්ට පැටව ඉන්නවා. නරි හූ කියන හින්දා නරින්ට පැටව නැහැ. එහෙනම් නරි හූ කියනවා කියන්නේ දැන් අපි හිතමු දැන් මේ සින්දු කියන ගායකයෝ දැන් මේ වික්ටර් රත්නායකට මේ ඒ රාගය තියෙනවා. ඊගාවට මේ නිකන් වෙනත් පැත්ත දැන් ඇවිල්ලා තමයි
මහාචාර්ය සරච්චන්ද්‍රට අවුරුදු 61 දී තමයි එයා ලලිතාව බඳින්නේ. අවුරුදු 61 දී ලලිතට අවුරුදු 17යි. එහෙනම් ඒගොල්ලෝ මේ වෙනත් පැත්තක් දැන් කට්ටිය කියනවා මම ඇවිල්ලා මේ දැන් මහත්තයාට එකපාරට ප්‍රශ්නයක් මතුවේයි. මම මේ සම්මතේ නෙමෙයිනේ යන්නේ. අසම්මතයේ එහෙනම් පැවැත්මක් තියනවාද කියලා. දැන් අසම්මතයේ පැවැත්ම දැන් මම මේ සාම්ප්‍රදායෙන් තොරව පැවැත්මක් තියනවාද කියන එක කාටවත් ප්‍රශ්නයක් තියෙනවා. එහෙනම් දැන් ඇවිල්ලා මහාචාර්ය රත්නපාල නන්දසරින රත්නපාල හිඟන්නෙක් විදිහට දැන් හිඟන්නෙකුට ජීවත් වෙන්න හිඟන්නෙකුට පැවැත්මක් තියෙන හිඟන්නගේ තුවාලේ තියෙන්න ඕන. බාහිරින් තුවාලයක් තියෙන්න ඕන. හැබැයි මහාචාර්ය නන්දසරින රත්නපාල හිඟන්නෙක් වෙලා ඒ කියන්නේ එයා ගන්තයකට මේ සූදානමින් අර හිඟන්නෙක් විදිහට රංගපෑවනේ. හැබැයි රංගපෑවා කියන්නේ හිඟන්නෙක් විදිහට අවුරුදු 5ක් ජීවත් වුණා. ඊගාවට මහාචාර්ය සරච්චන්ද්‍ර දැන් නළුවෙක් වෙන්න නම් ලස්සන රූපයක් තියෙන්න එපායි. හැබැයි මහාචාර්ය සරච්චන්ද්‍ර මේ රංගපෑමේ යෙදුණානේ. හැබැයි එයා මේ රංගපෑමේ යෙදුණා කියවට එයා නළුවෙක්ද නෑනේ. ඊගාවට ඔව් මං අහන්නේ ඔබ දැන් ඔය දේශනා කරු දැන් කතා කරපු දේ මේ සාමාන්‍ය ජනතාවට මොකද්ද කියලා තේරුම් ගන්න අමාරුයි. දැන් මොකද්ද කිව්වේ කියලා මේ ඔය කියන්න හදන්නේ ඔබ වහන්සේ දැන් මේ ශාසනයේ ගොඩාක් දේවල් තියෙනවා අඳුරු තැන් කියලාද කියන්නේ? ඔව් ආන් ඒක ගන්නකො මහත්තයා දැන් මේ බුද්ධ දේශනාවක් කරන්නේ මහත්තයා අපි ඇයි අඳුරේ අදෘශ්‍යමාන නිමිත්ත අපිට අල්ලන්න බෑනේ. එහෙනම් ඒකට ආලෝකයේ දෘශ්‍යමාන සංකේතයක් තියෙන්න ඕනේ. ආන් ඒක පෙන්වන්න තමයි. එහෙනම් ආන් ඒක පෙන්වන්න තමයි දැන් අපි හිතමු කතරගම දෙයියන්ට දැන් කතරගම දෙයියෝ මොනරාගේ පිටේ නැග්ගේ ඇයි කියලා මිනිස්සු හොයන්නේ නැහනේ මේක. දැන් කතරගම දෙයියෝ මොනරාගේ පිටේ නැග්ගද මොනරා කතරගම දෙයියෝ ඇදලත් ඉන්දුව ගත්තද කියලා ඔක හොයන්නේ නැහනේ. දැන් ඒක හොයන්න එහෙනම් කතරගම දෙයියෝ මොනරා පිටේ නැග්ගේ ඇයි කියලා හොයන්න නම් මම කියන්නේ අඳුරේ අදෘශ්‍යමානයේ නිමිත්ත අල්ලන්න ආලෝකයේ දෘශ්‍යමාන සංකේතයක් තියෙනවා. ආන් ඒක තමයි මම කිව්වේ කතරගම දෙයියෝ තුලින් පෙන්වන්නේ. එහෙනම් ඒ පෙන්නකොට දැන් එහෙනම් කතරගම දෙයියෝ මොනරා පිටේ නගින්න ඇයි එහෙනම් මොනරා පිටේම නගින්න හේතුවක් තියෙන්න eBay. ඔව් දැන් එතකොට සෝනස් දැන් මේ දැන් ඔබ වහන්සේ දැන් උපසම්පදා ගත්තෙත් නැහැ. ඔව්. එතකොට ඔබ වහන්සේ යම් දෙයක් විශ්වාසත් වීම කියන්නේ ඔබ වහන්සේ කියනවා විශ්වය පිළිබඳව නැත්නම් විද්‍යාවෙන් තමයි මේ ඔබ වහන්සේ මේ දකින්නේ විද්‍යාව පිළිබඳව නේද? එහෙමද කියන්නේ? එතකොට බුද්ධ දර්ශනය තුළ තියෙන මූලාශ්‍ර ත්‍රිපිටක සූත්‍ර ඒවා ඔබ වහන්සේ අයින් කරනවාද? ඒවා මොකද ඒවා වැඩක් නැහැ කියලාද කියන්නේ? ඒකද මොකද? නෑ වැඩක් නෑ නෙමෙයි. ඒක ඇල්ලටන් ඒකේ යථාර්ථය ගන්න නෑ මේගොල්ලෝ. මං කියන්නේ අර ගාථාර්ථයෙන් අරගෙන හරියන්නේ නෑ. මේ සූත්‍රාර්ථයෙන් ගන්න ඕනේ. ආන්ගේ සූත්‍රාර්ථයෙන් ගත්තන් පස්සේ දැන් අපි හිතමු දැන් පාළි කියන එක ඇල්ලටන් දැන් අපි හිතමු පෙළ පේලි පොළ පෝලි කියන්නේ පෝලිම පොළවල් වල පෝලිම තියෙනවනේ. ඊගාට පිළ පීලි. ගෙදර පිළ තියෙන කොටයි කෑලි තියෙන පීලි කියන්නේ දිගටම තියෙනවනේ. එහෙනම් පළපාලි කියන්නේ ඔබ වහන්සේ ගුරු මේ නායක ස්වාමීන් වහන්සේ කවුද? මගේ නායක හඳුරෝ මේ කඳු මේ විනීත හඳුරෝ සුමන කීර්ති ධම්ම විනීත හඳුරෝ නෑ ධම්ම විනීත හඳුරෝ නේ මේ විනීත හඳුරෝ ඌරු වල විනීත හඳුරෝ. එතකොට ඔබ වහන්සේ මේ දැන් ඔය පොළ පේලි ඒ වචන ගන්නනේ කවුද ෆලෝ කරන්නේ? ඒ මාතේ ෆලෝ කරන්න දෙයක් නැහැ. මේක දැල්ල දැන් අපි හිතන මේ ධර්මයේ බුද්ධ දේශනාවේ තියෙන ඇල්ලටන් පුබ්බේ අනුසුත්ත ධම්මේසුනේ ගන්න කියන්නේ. එහෙනම් මේක ඇල්ලටන් අපි ඇල්ල බුදුහාමුදුරුවෝ දේශනා කරන ඇල්ලටන් මේ අනු මේ අර මේ ආදේශන ප්‍රාතිහාර්ය පාණ්ඩ කියලා. එහෙනම් ආදේශන ප්‍රාතිහාර්ය පාණ්ඩ දැන් අනිත් හාමුදුරුවෝ හේරෝ මේ පොතනේ අල්ලගෙන තියෙන්නේ. පොත අල්ලගන්න දෙයක් නැහැ. මේක එනම් අපිට හිතන්න දෙයක් තියෙන්නේ. මේ අපි පැවිද්දට ආවේ මේ පොත් පාඩම් කරන්න නෙමෙයිනේ. මේ දුක නිවාග නිර්වාණය හොයන්නනේ. එහෙනම් නිර්වාණය හොයන්න ආවට පස්සේ එහෙනම් අපි මේ දුක නිවන්න මේ කොහොමද මේක වෙන්නේ කියලා හිතන් මේක සිතින් විග්‍රහ කර ගන්න. හොඳයි සුවනන්ස. දැන් මම හිතනවා අපේ සත්‍ය විරෝධිච්ච බලන මේ ප්‍රේක්ෂකාවීන්ගේ දැන් අපිට පුළුවන් ඒ ස්වාමීන් වහන්සේලා මේ ස්වාමීන් වහන්සේ කියන මතය මොකද්ද? මේ ආර්ථය හරියද? මේ කරන චීවරයක් දාගෙන කරන්නේ පැවිදි ෂර්ට් එකක් දාගෙන කලිසමක් දාගෙන හරි නැසල් එකක් දාගෙන වේට් එකක් ඇඳගෙන හරි කමන්නේ කියනවනේ ඒක අපිට සාමාන්‍ය පොදුවේ ඒක අපි කතා බහ කරන්න පුළුවන්. දැන් මේ චීවරයක් දාගෙන කරනවා ඒක ලයිසන් එකක්. එහෙම නැත්නම් යුනිෆෝම් එකක් කියලා හිතනවා. දැන් අපි කියමු පොලිසිය රාළමක දැක්කම යුනිෆෝම් එකක්. අපි ඒක දාන්න. දැන් මේ අපේ ගෞතම මාමණී බුදුරජාණන් වහන්සේගේ මේ චීවරයක් දාගෙන තමයි ඒ සලකුණ දාගෙන තමයි මේ ප්‍රකාශයන් කරන්නේ. එතකොට එතනදී අපිට තවත් ස්වාමීන් වහන්සේ නමක් මේක තර්කයක් එහෙම නැත්නම් හිතලුවත් මොකද්ද කියන එක අපි අහන්න කවුරු හරි සංවාදයට එනවා නම් ඔබ වහන්සේ කැමතිද? ඔව් ඒ සංවාදයක් බලාපොරොත්තු වීම තමයි මම මේ වගේ දේවල් කරන්නේ. මොකද හරි. එහෙනම් අපි ස්වාමීන් වහන්සේ දැන් අපි කාලේ හරි අපි එහෙනම් මේක අපි කතා බහ කරලා අපි මේක බලමු කවුද අපිට කතා කරන්න කියලා. එහෙම වුණොත් ස්වාමීන් වහන්සේට එහෙට එන්න පුළුවන්. ඒ ඉන්න පන්සලකට හරි එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙට එන්න පුළුවන්. අපි කතා කරලා බලමු.
ඔව් මේ කවුරු හරි දැන් මේකෙදී මේ ඔබ වහන්සේ මේ පතන කන්දට ගිහිල්ලා තියෙනවද? කොහෙද? පතන කන්ද හංවැල්ලේ. මම ওই පතන කන්දේ හාමුදුරුවොත් එක්කත් මේ සංවාදයක් කරනවා කියන්නේ දැන් මං ගිහිල්ලා ඉල්ලා එයාත් එක්ක කතා කරන්න ගියාම මම දැන් එයාගේ කතා කරන මොකක් හරි මූලස්ත්‍රයක් අල්ලගන්න ඉපාය. මං ඇහුවා අලියට හොඳ තියන්නේ ඇයි කියලා. ඊට පස්සේ අලියට හොඳ තියෙන කියවම දැන් බුදුහාමුදුරුවෝගේ කතාවෙන් මම මේ අල්ලන්නේ. ඊට පස්සේ ඒ හාමුදුරුවෝ කිව්වා යකෝ ඒ සතාගේ මහත විදියට ඒකට කණ්ඩ මේ හොඳක් තියෙනවා. මං කිව්වා ඉතින් අලියට බැකෝ එකක් වගේ හොඳක් දීලා ලොරියක් වගේ කඳක් දීලා ඉතින් ඕකලව පරිසරය විනාශ කරන්න ඕනේ නැහැ නේ. ඕක ඇල්ලට මේ ඕක අලිය පැටව ගෙවන වැඩි ඉවරනේ කියලා. එතකොට දෙවනි ඉතලා කිව්වා කොයිද හරි මම මේ පුජ්‍ය සත්‍යයේ පුජ්‍යලයක් ගැන දේශනා කරන්නේ නැහැ කියන කතාවක් කිව්වා. ඒතකොට කතාව කියපුවාම මං කිව්වා ඉතින් ඔබ වහන්සේ ගිහියෙක් කියලාද දෙහෙට ගියේ? නෑ පැවිද්දෙක් විදියට තමයි ගියේ. ගිහියෙක් කියලා කවදාවත් ගිහලා නැහැ. නෑ ගිහියෙක් විදියට ගිහලා නැහැ. මම පැවිද්දෙක් විදියට ගිහලා මං එයාගේ කලින් මගේ ඒ කතා කර සංවාදයක් තියෙනවා. මං එයාත් එක්ක කතා කරපුවා ඔය තේරෙන්න මං වීඩියෝ වලත් තියෙනවා. හරි බොහොම ස්තුතියි. එහෙනම් අපි හාමුදුරනේ දැන් අපිට වෙන් කාලේ හරි සමුගන්න. මං හිතා ඔය කිව්ව කතාව ඔක්කොටම ඔබ වහන්සේ වගේමත් අරගෙන ඒ වගේම දැන් ඉස්සරහට අපිට කවුරු හරි කතා කරනවා ස්වාමීන් වහන්සේ නමක් හෝ ගිහින් මාත් එක්ක හරි මේ ගැන පිළිබඳව සාකච්ඡා කරන්න ඕන මම ආයෙ නැවතත් කියන සංවාද වියුක්තයි. එහෙනම් අවසරයි අපිට සමුගන්න. සන්තෝෂයි.